අති ගෞරවාර්හ අපේ වරකපනේ ශ්‍රී සෝරතා විධාන නායක ස්වාමීන් වහන්සේ, ඒ වගේම රතනගර විහාරාධිපති ශාසනාරක්ෂක බල මණ්ඩලයේ හිටපු ලේඛකාධිකාරී, උඩ පළාතේ ප්‍රධාන සංඝ අධිකරණ සංඝ නායක ගෞරවනීය අපේ බෝවල වහන්සේට අද තවත් විශේෂ වැඩක් තියෙන නිසා මේ වෙලාවට හරි නායකහරු සම්බන්ධ වීම අපිට වටිනා ගෞරවයක් කියන කාරණය මතක් කරනවා, සිහිපත් කරනවා. ඉතින් අපේ නායක හාමුදුරන් වහන්සේ ජන්මලාභය ලැබූ නාරම්පනාව කියන ගමින් දැන් ලොකු පිරිසක් ඇවිල්ලා ඉන්නවා. අපි ඉපදෙන්නටත් ඉස්සෙල්ලා අපේ කොත්මලේ ඉඳලා තියෙනවා ඩී.ආර්.ඕ මහත්තයා. කුමාරගම මහත්මයා. ඉතින් එයා ඉපදිලා තියෙන්නේ මං හිතන්නේ 19 වගේ, මිය ගිහිල්ලා තියෙන්නේ 62, අපි ඉපදෙන්නේ 63. එතකොට එතුමා අදත් කොත්මලේ මිනිස්සු එතුමාට ආදරය කරනවා. ලංකාවේ.